worst case scenario කොහොමද use කරන්න කියලා අපි බලමු. So worst case scenario කියන්නේ superlative adjective එක. ඒ කියන්නේ bad කියන verb එකේ third form එක යොදාගෙන bad ඇවිල්ලා verb එකේ form එක දෙක තුන. එතකොට worst දෙක තුන worst. එතකොට bad කියන්නේ irregular verb එක. Right? Regular නෙමෙයි irregular. So එතකොට verbs වර්ග දෙකක් තියෙනවා. Irregular verbs තියෙනවා. So එතකොට bad කියන්නේ irregular verb එකක්. So එතකොට ඒකේ තියෙන patterns වෙනස්. Right? So අපි bad කියන verb එකේ irregular form එක third එක worst case scenario භාවිතා කරගෙන දවස් ඉගන්නේ සාමාන්‍ය ජීවිතයේදී කතා කරන්නේ යන්නේ වෙන්න පුළුවන් වැරදි දෙයක් ගැන. ජීවිතයේ වෙන්න පුළුවන් අපි සැලසුම් කරලා තියෙන ඒත් අපි හිතපු විදියට ඒ සැලසුමට අනුව යම් කිසි දෙයක් වෙන්නේ නැත්තම් අන්න ඒ දේ ගැන කතා කරද්දී තමයි අපි worst case scenario භාවිතා කරන්නේ. හරි. උදාහරණයක් හිතමු ඔයා customer service agent කෙනෙක්. Right? එතකොට customer වගෙන් අහනවා hello buddy, can I send you the LPO now? But will you be delivering the material today? I will send you the LPO now, but I need the delivery today. Right? එතකොට ඔයාලගේ ගොඩක් වෙලාව නැහැ. තව කෙනෙක් එක check කියන්නේ check කරලා verify කරලා ආපහු customer ට කියන්න තරම්. හැබැයි ඔයාට ඉක්මනටම customer ට feedback එක දෙන්න අවශ්‍යයි. දැන් phone එකේ customer ඉන්න. So ඒතර මොනවද කියන්නේ? We will try to deliver it today, but worst case scenario we will deliver it we will deliver it tomorrow for sure. The මෙතනදී ඔයා කියන්නේ නෑ in case if we fail to deliver we will deliver it tomorrow for sure. අන්න ඒ දේ අයින් කරන්න පුළුවන් අපිට worst case scenario භාවිතා කරලා. ඒ කියන්නේ customer දන්නවා ඔයා worst case scenario කියද්දි කිව්වම මොකක්ද එතනින් හදාස් වෙන්නේ? මොකක්ද ඒකේ තේරුම? ඒ කියන්නේ we will try to deliver it today, but worst case scenario we will deliver it tomorrow for sure. අපිට අද deliver කරන්න බැරි වුණොත් අපිට අද deliver කරන්න බැරි වුණොත් එහෙම වුණොත් අනිවාර්යෙන්ම හෙට deliver කරනවාමයි කියන පොරොන්දුවත් එක්ක තමයි ඔයා කියන්නේ. ඒ කියන්නේ ඔයා predict කරනවා අද deliver කරගන්න බැරි වෙයි. සර් ඒත් මට LP එක දෙන්න. හැබැයි අද deliver කරන්න බැරි වුණොත් එහෙට අනිවාර්යෙන්ම deliver කරනවා. මොකද customer බලාපොරොත්තු වෙන delivery එක අද. So ඒතකොට worst case scenario ඔයා කියන we will try to deliver today, but worst case scenario අපිට deliver කරන්න බැරි වුණොත් අද. So ඒතකොට මේ උදාහරණය යොදාගෙන ඔයාලට ඔයාගේ ජීවිතේ නොයෙකුත් දේවල් කතා කරන්න පුළුවන් worst case scenario කියන superlative adjective එක භාවිතා කරගෙන. හරිද? ඔයාලට තේරෙන්නේ නැත්නම් මේ වීඩියෝ එක නවත්තලා ලියන්න උදාහරණයක් මේ තියෙන format එකේ. Right? So moving on to the second example. I'm trying to come. Worst case scenario, take an Uber and go. So ඔයා ගෙදර එනකන් කවුරු හරි බලන් ඉන්නවා. හරිද? ඔයත් එක්ක කොහේ හරි යන්න. එතකොට ඔයා කියනවා මම ගෙදර එන්න උත්සාහ කරනවා. හැබැයි මට ගෙදර එන්න බැරි වුණොත් ඔයා Uber එකක් අරගෙන යන්න. So එතකොට if I didn't come කියන එක මෙතනදී කියන්න ඕනේ නෑ. ඒ වෙනුවට තමයි කියන්නේ worst case scenario. Right? අපි දාලා බලමු if I didn't come කියන එක. I'm trying to come. If I didn't come, take an Uber and go. තේරුණාද වෙනස? I'm trying to come. Worst case scenario, take an Uber and go. දැන් ගොඩක්ම appropriate examples නෙමෙයි worst case use කරන්න. මොකද worst case use කරන්නේ සාමාන්‍යයෙන් business world එකේ ලෝකේ budget ගැන කතා කරද්දී නැත්නම් අනාගතය ගැන කතා කරද්දී නැත්නම් රටේ නායකයෙක් ලෝකේ තියෙන ප්‍රශ්න ගැන කතා කරද්දී but මේ අපිට worst case scenario use කරගෙන සාමාන්‍ය විදියට එදිනෙදා දවසේදී භාවිතා කරන්න පුළුවන් උදාහරණ මම හිතන්නේ ඔයාට තේරෙනවා නම් කරුණාකරලා හෙට ඉඳන්ම උත්සාහ කරන්න worst case
කියන superlative adjective එක භාවිතා කරගෙන තමන්ගේ ජීවිතයට ඉංග්‍රීසියෙන් හැමදාම worst case scenario කියන එක sentence එකක් හරි පාවිච්චි කරන්න කතා කරන්න. මොකද ලංකාවේ ගොඩක් මිනිස්සු සාමාන්‍යයෙන් මේක පාවිච්චි කරනවා worst case scenario කියන එක. හැබැයි මේක ඔයා පාවිච්චි කරනවා නම් මේ worst case scenario කියද්දිම එතකොට ළඟ ඉන්න කවුරු හරි හාන් හිටියොත් ඔයා මේක use කරනවා ඉබේම ඔයාගේ ඒ කියන්නේ ඔයාගේ ඉංග්‍රීසි දැනුම ගොඩක් උසස් දැනුමෙන් ඔයා ගොඩක් පරිපූර්ණ කෙනෙක් කියලා ඔයාට විදා දක්වන්න පුළුවන්. ඒ කියන්නේ ඉබේම පේනවා හාන් ඉන්න කෙනාට හරි ඔයා ගොඩක් ඉංග්‍රීසි දන්න කෙනෙක්. ඒකයි ඔයා මේ worst case scenario කියන superlative adjective එක use කරන්න කියලා. මොකද සාමාන්‍ය ඉංග්‍රීසි දන්න කෙනෙක් මේක use කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා උත්සාහ කරන්න worst case scenario කියන superlative adjective එක භාවිතා කරගෙන තමන්ගේ ජීවිතේ ඉංග්‍රීසි දියුණු කරගන්න. Okay, right. We're moving on to the last example in here, which is I'm trying to speak English like a native speaker in a year, but no, there's no but. Worst case scenario, I'll end up sounding better than most Sri Lankans. I'm trying to speak English like a native in a year. Worst case scenario, I'll end up sounding better than most Sri Lankans. මේක ටිකක් ලොකු වාක්‍යයක් sentence එකක් නේද? ඒත් මෙතන තේරුම හරි පැහැදිලි මම හිතන්නේ තේරෙනවා. ඒ කියන්නේ මම උත්සාහ කරන අවුරුද්දකින් native කෙනෙක් වගේ නැත්තම් සුද්දෙක් වගේ ඉංග්‍රීසි කතා කරන්න. එතකොට ඔයා කියන මට එහෙම කතා කරන්න බැරි වුණත් මම උත්සාහ කරපු නිසා අවුරුද්දක් සුද්දෙක් වගේ කතා කරන්න අඩුම ගානේ මම ලංකාවේ ඉන්න ගොඩක් දෙනෙක්ට වඩා හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙයි කියන එක. So එතකොට worst case scenario අඩුම ගානේ කියන තේරුමත් එනවා සිංහලෙන්. ඒ කියන්නේ අපි යම්කිසි දෙයක් කරන්න උත්සාහ කරාම යම්කිසි දෙයක් ලබා ගන්න උත්සාහ කරාම right එතකොට එහෙම බැරි වුණත් අර worst case ඒ කියන්නේ at least කියන මේ අවස්ථාවේදී මේ උදාහරණයේදී at least කියන එකත් එක්ක සමාන තේරුමක් තියෙනවා. So මම උත්සාහ කරන්නේ කියන්නේ I'm trying to speak English like a native in a year. Worst case scenario, I'll end up sounding better than most Sri Lankans. So මම හිතන්නේ පැහැදිලි worst case scenario සුබ පැතුම් good luck use කරන්න කතා කරන්න භාවිතා කරගෙන worst case scenario ඔයාගේ ජීවිතයේදී ඉංග්‍රීසි